R2 Studio එකෙන් අද අපි unbox වීඩියෝ එකක් කරනවා Canon 90D camera එක. ඉස්සෙල්ලා ඔයගොල්ලන්ට ඇහුණා වගේ අද අපි කරන්නේ Canon EOS 90D එකේ unboxing video එකක්. ඉතින් මේ වගේ videos දිගටම කරන්න අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ගේ support එක අපිට ඕනේ. ඉතින් අමතක කරන්න එපා අපේ YouTube page එක subscribe කරන්න. ඊට අමතරව ඔයගොල්ලන්ට අපිත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන් Facebook, Instagram හරහා. Right. අපි කෙලින්ම unboxing video එකට යමු. box එක ගැන කතා කරොත් එහෙම top side එකේ Canon logo එක තියෙනවා. ඊට අමතරව model number එක EOS 90D කියලා තියෙනවා. ඊට පස්සේ camera එකේ photo එකක් තියෙනවා. top එකෙන් ගත්ත photo එකක්. box එක අනිත් පැත්ත හරපුවම එහෙමත් නැත්නම් front එකේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් Canon logo එක තියෙනවා. ඊට අමතරව megapixel count එක, ISO level එක, 4K capability එක, dual pixel, eye detection AF, 100% viewfinder coverage, ඒ වගේම connectivities, Wi-Fi, Bluetooth පුළුවන් කියලා. ඊට අමතරව side එකේ serial numbers, අනිත් පැත්තේ තව information වගේක් තියෙනවා. මේ පැත්තේ තව details වගේක් තියෙනවා. ඔයගලන්ට බලා ගන්න පුළුවන්. right අපි දැන් බලමු මේ කැමරා එක මිලදී ගත්තම ඕගොල්ලන්ට box එක ඇතුලේ මොනවද හම්බෙන්නේ කියලා. මම අරන් ඇවිල්ලා තියෙන්නේ kit එක නෙමෙයි body එක විතරයි. ඉතින් මේකේ lens එකක් නැහැ කැමරා එක විතරයි තියෙන්නේ. අපි අරලා බලමු මොනවද ඇතුලේ තියෙන්නේ කියලා. පළවෙනියෙන්ම අරපු ගමන් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් user manual එක තියෙනවා. මේක පුළුවන් නම් කියවන්න ඕගොල්ලන්ට වෙලාවක් තියෙනවා. මොකද මේක ගොඩක් වැදගත් information තියෙනවා. ඊට අමතරව ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් charger එක තියෙනවා මෙතන. Canon charger එක. ඊට අමතරව ඔයගොල්ලන්ට එනවා power cord එක charger එකට connect කරන්න. මේක තමයි charger එකට ගහන්නේ. ඊට අමතරව camera strap එකක් එනවා. EOS 90D කියලා ගහලා තියෙනවා මේ camera strap එකේ. ඊට අමතරව තව side එකේ තියෙනවා Canon battery එක. අපි අරලා බලමු. Canon battery එක තියෙනවා. ඉතින් ඕගොල්ලෝ ගා මීට ඉස්සෙල්ලා Canon cameras තියෙනවා නම් මේ එන ඒ same battery එක තමයි 5D Mark 3, 80D, 70D ඒ හැම එකටම එන same battery එක තමයි මේකේ තියෙන්නේ. ඊට අමතරව box එක ඇතුලේ තියෙන්නේ camera එක. camera එක එළියට නම් බලමු. right මේක තමයි Canon EOS 90D APS-C DSLR එක. Canon ලා අලුතෙන්ම introduce කරපු කැමරා එක ඒගොල්ලොන්ගේ APS-C DSLR lineup එකට. ඉතින් මේක DSLR එකක් වුණාට මේකේ ගොඩක් mirrorless කැමරා එක features උත් තියෙනවා. ඉතින් මට කියන්න පුළුවන් මේක hybrid කැමරා එකක් කියලා. මොකද mirrorless සහ DSLR වල තියෙන හැමදේම මේකේ අඩංගු වෙන හින්දා. right පෙට්ටිය ඇතුලේ මේ ටික විතරයි තියෙන්නේ. අපි පෙට්ටිය පොඩ්ඩක් පැත්තකින් තියලා කැමරා එක ගැන පොඩ්ඩක් කතා කරමු. right අපි දැන් කැමරා එකේ physical outlook එක සහ button interface එක ගැන පොඩ්ඩක් කතා කරමු. කැමරා එකේ බැලු බැලමට උඩ තියෙනවා ඔයගලන්ට බලා ගන්න පුළුවන් on off switch එක කැමරාස් වල Canon cameras වල සුපුරුදු විදිහට. ඊට අමතරව ඔයගලන්ට mode dial එක එහෙමත් නැත්නම් selection wheel එක තියෙනවා. මේක කරකවනකොට මතක තියාගන්න මේ මැද තියෙන button එක press කරලා තමයි මේ mode dial එක කරකව ගන්න ඕනේ. ඒකේ ඔයගලන්ට manual, aperture value, time value, program මේ ඕනේ setting එකකට දාගන්න පුළුවන්. ඊට අමතරව flash hot shoe එක තියෙනවා. මෙතන controls කිහිපයක් තියෙනවා. auto focus, drive, ISO change කරන්න. ඊට අමතරව metering, ඊට අමතරව මෙතන focusing modes වලට. ඊට අමතරව ඔයගලන්ට මේකේ screen එක light up කරගන්න bulb එක තියෙනවා. මෙතන light switch එක. ඊට අමතරව මේක තමයි front dial එක. front command dial එක ඔයගලන්ට settings මාරු කරගන්න තියෙන්නේ. ඉතින් මෙතන ඉස්සරහින් මේ පේන්නේ shutter button එක ඔයගොල්ලෝ normal camera එක පේන විදිහට. ඊට අමතරව උඩ තියෙනවා Casio style එකට පොඩි display එකක් ඕගොල්ලොන්ගේ ෆොටෝ ගන්න information පෙන්නන. shutter speed එක, ඊට අමතරව ISO range එක, ඒ වගේ ගොඩක් information මෙතනින් බලා ගන්න පුළුවන් මේ Casio style display එකෙන්. කැමරා එකේ පිටිපස්ස ගත්තම මේ තියෙන්නේ viewfinder එක. ඊට අමතරව menu button එක, info button එක, ඊට අමතරව back focus කරනවා නම් මේ ඒ front button එක මෙතන තියෙන්නේ. ඊට අමතරව තියෙනවා zoom in, zoom out button දෙකක් මෙතන. හැබැයි මතක තියාගන්න මේකේ screen එක touch screen එකක් ඉඳලා සමහර විට මේ zoom in, zoom out button දෙක ඔයගලන්ට use කරන්න ඕනේ වෙන්නේ නැති වෙලාවලුත් තියෙයි. මෙතන තමයි photos සහ video mode එකට යන switch එක තියෙන්නේ. මේකේ video mode එකේ මේ start stop button එක click කරපුවාම එහෙමත් නැත්නම් ඔබපුවාම record එක පටන් ගන්නවා. මේක ආයෙ ඔබපුවාම recording එක off වෙනවා.
ෆොටෝ මෝඩ් එකේ ඉඳද්දි ලයිව් view එකට තමයි මේ බටන් එක ප්‍රෙස් කරපුවාම යන්නේ. ඊට අමතරව මෙතන තියෙනවා quick menu එක. එහෙමත් නැත්නම් Q බටන් එක. ඊට අමතරව ෆොටෝස් බලන්න review බටන් එක මෙතන තියෙනවා. trash can එක තියෙනවා. ඊට අමතරව මෙතන lock switch එකක් තියෙනවා. මෙතන තියෙන්නේ 8-way D-pad එකක්. මේකෙන් පැති 8කට ඔයගොල්ලෝ control කරන්න පුළුවන්. මැද set button එක තියෙනවා. ඊට අමතරව මේකේ වටේට තියෙන්නේ back dial එක. back command dial එක තමයි මේකේ වටේට තියෙන්නේ ඔයගොල්ලෝගේ settings change කරගන්න. මේකේ වෙනසකට තියෙන්නේ ඔයගොල්ලෝ 80D එකත් එක්ක compare කරොත් මේ joystick එක අලුතෙන් තමයි මේගොල්ලෝ මේ කැමරා එකට introduce කරලා තියෙන්නේ. ඊට අමතරව මේකේ සුපුරුදු විදිහට fully articulating screen එකක් තියෙනවා. මේකත් Canon ලගේ අනිත් කැමරාස් වගේ touch screen එකක් තමයි තියෙන්නේ. ඉතින් මේ කැමරා එකේ ස්ක්‍රීන් එක ගැන කතා කරද්දී විශේෂත්වය තියෙන්නේ මේකේ live view mode එකේ ඔයගොල්ලෝ photos ගන්නවා නම් eye auto focus mode එක මේගොල්ලෝ introduce කරලා තියෙනවා මේ කැමරා එකට. මොකද ඉස්සර කැමරාස් ඔයගොල්ලෝ පාවිච්චි කරලා තියෙනවා නම් ඒ කියන්නේ 80D එහෙමත් නැත්නම් 5D Mark IV වගේ කැමරාස් වල දැනට තිබුණේ face detection feature එක විතරයි. ඒ වුණාට මේ කැමරා එකට මේගොල්ලෝ eye auto focus feature එක mirrorless ලෝකෙන් introduce කරලා තියෙනවා live view mode එකේ ඉඳද්දී. ඉතින් ඒක ටිකක් ලොකු feature එකක්. මම හිතන්නේ මම මේකයි කිව්වේ මේ කැමරා එක DSLR එකකටත් වඩා මේක hybrid කැමරා එකක් විදියට තමයි මට නම් දකින්න පුළුවන්. right. කැමරා එකේ අනිත් පැත්ත ගැන කතා කරොත් මේ side එක කතා කරොත් එහෙම තාම Canon ලගේ ප්‍රශ්නේ තියෙන්නේ එක card slot එකයි තියෙන්නේ. ඉතින් professional cameras ඕගොල්ලෝ දන්නවා නම් ඕගොල්ලෝ පාවිච්චි කරලා තියෙනවා නම් සාමාන්‍යයෙන් professional cameras වල card slots දෙකක් තියෙනවා. ඉතින් මේ Canon lineup එකේ 70D, 60D, 80D මේ හැම එකේම තිබුණේ single card slot එකක්. ඉතින් ඒ පුරුද්ද මේකටත් ඇවිල්ලා තියෙනවා. එක card slot එකයි තියෙන්නේ. කැමරා එකේ front එකේ පල්ලෙහා බටන් එකක් තියෙනවා. ඊට අමතරව මෙතන තියෙනවා ඕගොල්ලෝ lens එක මාරු කරනවා නම් ඒ lens එක මාරු කරන්න බටන් එක මෙතන තියෙනවා. මේ සයිඩ් එක ගත්තම ඕගොල්ලොන්ට තියෙනවා ෆ්ලෑෂ් එක on open කරන බටන් එක තියෙනවා. ඊට අමතරව mic input එක, headphone input එකක් තියෙනවා. remote control එක attach කරන එක මෙතන තියෙන්නේ. ඊට අමතරව USB සහ HDMI outs මෙතන තියෙනවා. ඉතින් මේ කැමරා එකට ගොඩක් connectivity inputs තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ videos වගේ කරනවා නම් ඔයගොල්ලෝ ගොඩක් කැමති වෙයි මේ headphone සහ microphone input එක video production එකක් කරනකොට. ඉතින් කැමරා එකේ back side එක ගැන කතා කරොත් එහෙම ඕගොල්ලන්ට සුපුරුදු විදිහට tripod mount එක තියෙනවා. ඊට අමතරව battery door එක මේ side එකේ තියෙනවා ඔයගොල්ලන්ට batteries insert කරන්න. ඉතින් පොඩි මතක් කිරීමක් කරන්න ඕනේ මේක review video එකක් නෙමෙයි. අපි මේ කරන්නේ Canon EOS 90D එකේ unboxing සහ first look video එක. ඉතින් පොඩ්ඩක් අපි කැමරා එකේ details ගැන කෙටියෙන් කතා කරොත් එහෙම Canon ලා මේකට අලුත්ම APS-C CMOS sensor එකක් introduce කරලා තිනවා 32.5 megapixel count එකක් එක්ක. ඊට අමතරව මේ කැමරා එකට ISO capability එක තියෙනවා 100 to 25600 වෙනකම්. ඊට අමතරව ඔයගලන්ට මේක expand කරගන්න පුළුවන් 51200 වෙනකම්. ඒත් එක්කම කැමරා එකේ processor එක විදිහට Canon ලගේ අලුත්ම Digic 8 processor එක මේකට introduce කරලා තියෙනවා. focusing system එක ගැන කතා කරොත් එහෙනම් මේකට මේගොල්ලන්ගේ ඉස්සෙල්ලා තිබිච්ච 80D එකේ වගේම 45 points focus system එකක් තමයි තියෙන්නේ. ඉතින් මේකේ තියෙන විශේෂත්වයකට තියෙන්නේ මේකේ ඔක්කොම focus points cross type focus points වීම. මම ඉස්සෙල්ලා කිව්වා වගේ මේ කැමරා එක ඉන්ටරෙස්ටිං වෙන්නේ මේකේ live view mode එකට ගියාම. මොකද live view mode එකේදී face detection focus points 5481ක් මේ කැමරා එකට තියෙනවා dual pixel auto focus technology එකත් එක්ක. ඊට අමතරව මේ කැමරා එකේ face detection සහ eye auto focus features උත් තියෙනවා. ඉතින් මම ඉස්සෙල්ලා කිව්වා වගේ මේක DSLR එකට වඩා hybrid කැමරා එකක් විදිහට ගණන් ගන්න පුළුවන්. ඊට අමතරව මේ කැමරා එකට 10 frames per second shoot කිරීමේ හැකියාව තියෙනවා. live view mode එකේදී 11 frames per second one shot mode එකේ shoot කරන්න පුළුවන්. ඊට අමතරව 7 frames per second shoot කරන්න පුළුවන් servo AF mode එකේ. ඊට අමතරව මේ කැමරා එකට UHD 4K 30p resolution එකකින් වීඩියෝ කිරීමේ හැකියාව තියෙනවා. ඊට අමතරව කැමරා එකේ physical changes ගත්තම මේ add කරලා තියෙන අලුත් joystick එක මාර important වෙනවා. ඕගොල්ලන්ට focus point එක ටක් ගාලා මාරු කරගන්න. ඉතින් මේව තමයි Canon EOS 90D එකේ key features විදිහට හඳුනගන්න පුළුවන්. right. අද අපි D90 එක අරන් ඇවිල්ලා තියෙන්නේ මේකෙන් sample photos ටිකක් ගහලා ඕගොල්ලන්ට පෙන්නන්න. ඉතින් මෙච්චර කල් පෝස්ටර් මාරයන්ගේ ගොදුරක් වෙලා තිබිච්ච තාප් මුදවා ගැනීමේ මෙහෙයුමක් ලංකාව පුරා ක්‍රියාත්මක වෙනවා. ඉතින් අද ඇවිල්ලා තියෙන්නේ අපි ඒ වගේ තැනකට. කඩුවෙල
හයිවේ එක යට පාලමේ කට්ටිය චිත්‍ර අඳිනවා. ඉතින් ඒකේ සාම්පල් ෆොටෝස් ටිකක් ගහලා ඕගොල්ලන්ට පෙන්නන්න මේ D90 එකේ ෆොටෝස් ගන්නකොට කොහොමද පේන්නේ කියලා. අපි යමු. ඉතින් ඔන්න ඔය ආකාරයට තමයි චිත්‍ර අඳින කට්ටියගේ ෆොටෝස් Canon 90D කැමරා එකෙන් අපිට පෙනුනේ. මේකට පස්සේ අපි තව වීඩියෝ එකක් කරනවා මේකට ඉස්සෙල්ලා ආපු Canon 80D කැමරා එකත් එක්ක මේ 90D කැමරා එක කම්පෙයාර් කරලා 80D එකේ තියෙන ෆීචර්ස් මේකේ කොයි විදිහටද අප්ග්‍රේඩ් වෙලා තියෙන්නේ කියලා. ඉතින් අනිවාර්යයෙන්ම අපේ YouTube page එක subscribe කරන්න. එතකොට අපි වීඩියෝ එක රිලීස් කරපු වෙලාවෙම ඕගලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් අපිත් එක්ක සම්බන්ධ වෙච්ච ඕගොල්ලෝ හැමෝටම ස්තුතියි. ඉතින් හැම දිනාටම සුබ දවසක් ප්‍රාර්ථනා කරමින් මම සමුගන්නවා. මම රජිත් R2 ස්ටුඩියෝ එකෙන්.